අඩෝ බොක්ක ඉතින් මොකද වෙන්නේ කාලෙකින් ඈ? උඹ කෙට්ටු වෙලා කටුස්සා වගේ හොඳේ. මොන හරි ගානනේ. අපිට වරෙන් මොන හරි ගාන. මොකෝ අයිස්වත් ගහන්න පුරුදු වුණාද ඈ? අඩෝ උත්තෝ කෑරි කතා කියන්න එපා බං. චි උඹලට අපි ඉන්නවා හරියට හොඳට ඉන්නවා පේන්න බෑ නේ බං කතාවක් කියන්නේ. උඹ දන්නවනේ මං අයිස්. හරිද? අයිස් අරක්කු කුඩු එතකොට බියර් අඩුම බීඩිය සිගරට් එකක් බොන එකෙක් දැන් කොහමද ඈ බලු කතා කියන්නේ. ඔය මං ඔය ජරාවල් බොන්නේ නෑනේ බං. ඔව් බං අහිංසක කොල්ලෝ වලට නාස්ති වෙනවා. මං ඕව බොන්නේ නෑ. උඹ දන්නවද? කොන්දක් තියෙන කොල්ලෙක් එලකිරි හොඳේ. අනේ අනේ නවත්තන් උඹේ පම්පෝරිය ඈ. උඹ එහෙනම් අරක්කු බොන්නේ නැත්තම් බීඩි බොන්නේ නැත්තම් සිගරට් ගහන්නෙත් නැත්තම් කුඩු ගහන්නෙත් නැත්තම් අයිස් ගහන්නෙත් නැත්තම් කියපන් උඹ මොනවද කරන්නේ කියලා ඈ. කෙට්ටු උනේ කොහොමද කියන්න නම් මම දන්නේ නෑ මචං. හැබැයි මං උඹ ඔය කියන කිසිම දෙයක් ගහන්නේ නෑ. හරිද? උඹට දැනගන්න ඕනේ මං මොකද්ද කරන්නේ කියලා නේ. උඹට දැනගන්න ඕනේ නේ. ඔව් ඔව් ඉතින් කියපන්කො උඹ මට කියන්න බැරි දෙයක් නෑනේ. මං උඹේ යාළුවනේ. කියපන්කො මට. උඹට දැනගන්න ඕනේ නේ. මොනවද කියලා. දැක්ක ගමන් බඩු දන්නව හැටි. ලංකාවේ මිල නම් ගානට වැඩි. දැන් නම් තියෙනවා බඩු දැකලත් නැති. කුතු අලේ එක බෝඩරේ හැටි. කරකලා ගඩි එකක් තව එකක් පත්තු කරනවා. ගිනි පුළිඟු රත් වෙනවා. සුළඟකින් මා උස්සනවා. මං වැටෙන්නේ කළු කලන්තේ දාන.